එක රැයක් පමණක් පිපෙන, නෙලාගත් සැනින් මැලවෙන නිසා මේ මල මිල කළ නොහැකි වස්තුවක්. ලෝකයේ මිල අධිකම මල් ගැන ඔබ දන්නවද? මෙන්න වැඩිම මිලකට අලෙවි වන මල් වර්ග පහක්. පස්වනි තැන සැෆ්‍රන් ක්‍රෝකස්. ලෝකයේ මිල අධිකම කුළු බඩුවක් වන කුංකුම ගන්නේ මේ මලින්. මේවායේ රාත්තලක් $1500කට වඩා මිල අධිකයි. හතරවන තැනට එන්නේ මැලේසියාවේ කිනබාලු ඕකිඩ් මල. එක මලක් $6000කට වඩා මිල අධිකයි. දෙවැනි ස්ථානය චීනයේ කෘත්‍රිමව නිපද වූ ෂෙන්සෙන් ඕකිඩ් මල. මේ මලක් ලංකාවේ මුදලින් කෝටි 6ක් විතර මිලකට වෙන්දේසි වෙලා තියෙනවා. දෙවැනි ස්ථානය ජූලියට් රෝස. මේ මල නිපදවන්න අවුරුදු 15ක් සහ ඩොලර් මිලියන 15කට වඩා වැය කරලා තියෙනවා. මේක ලෝකයේ මිල අධිකම රෝස මලයි. නමුත් ලෝකයේ මිල අධිකම මල තියෙන්නේ අපේ රටේ. ඒ තමයි කඩුපුල් මල. එක රැයක් පමණක් පිපෙන, නෙලාගත් සැනින් මැලවෙන නිසා.